හැමෝම සාදරයෙන් පිළිගන්නවා Tik Geek ඉතින් ගෙනෙන තවතොලත් වීඩියෝ එකට. ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරගන්න. හරි අපි දැන් බලමු කලින් දැක්කා වගේ වීඩියෝ එකක් කොහොමද හදාගන්නේ කියලා. ඔයා මුලින්ම TikTok app එකට යන්න. ඔයා දැන් TikTok search bar එකට ගිහලා යොමේ official කියලා search කරන්න. දැන් ඔයා මේ TikTok account එකට යන්න. දැන් ඔයා මේ උඩම පින් කරලා තියෙන වීඩියෝ එක ටච් කරන්න. දැන් ඔයා මේ සින්දුව සේව් කරගන්න. දැන් ඔයා comment section එකේ pin කරලා තියෙන link එකෙන් හෝ description එකේ තියෙන link එකෙන් මේ site එකට එන්න. දැන් ඔයා use template in CapCut කියන තැන touch කරන්න. දැන් ඔයා use template කියන තැන touch කරන්න. දැන් ඔයාට වීඩියෝ එකට හදාගන්න අවශ්‍ය ෆොටෝ 3 ඇඩ් කරන්න. දැන් ඔයා මෙතනින් export කියන තැන touch කරන්න. දැන් ඔයා save and share to TikTok කියන තැන touch කරන්න. දැන් ඔයා add sound කියන තැන touch කරන්න. ඔයා favorite දාගත්තු සින්දුව select කරන්න.
දැන් ඔයා මෙතන යට තියෙන ඊතලයේ ටච් කරන්න. වොලියුම් කියන තැන ටච් කරන්න. ඔරිජිනල් සවුන්ඩ් කියන තැන 100ට බිංදුවක් කරගන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා වීඩියෝ එක ලයික් එකක් දාන්න channel එක subscribe කරන්න හැමෝටම සුබ දවසක්